Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු කොහොමද BOC Smart Pay app එක use කරලා පාවිච්චි කරලා ඒ කියන්නේ ගනුදෙනු කරගන්නේ කොහොමද මේක setup කරගන්නේ කියලා අපි බලමු BOC Pay app එකේ. ඔයාලා දැනටමත් මේක පාවිච්චි කරනවා නම් ඔයාලා මේ පිළිබඳව දන්නවා ඇති Pay app කියන්නේ මොනවද කියලා. ඉතින් Pay app එකකින් අපිට කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. ඉතින් Pay app කිව්වහම අපිට සරල ෆීචර්ස් ටිකක් කිව්වොත් ස්කෑන් කරලා පේ කරන්න පුළුවන් නැත්නම් ට්‍රාන්සැක්ෂන් කරගන්න පුළුවන් බිල් ගෙවීම් කරන්න පුළුවන් තව මොනවා හරි පේමන්ට්ස් සඳහා තමයි මේවා නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් පේමන්ට්ස් කරන කෙනෙක් නම් නිතර පේමන්ට්ස් කරන කෙනෙක් නම් මේ pay apps ඔයාලට use කරන්න පුළුවන්. ඉතින් මම ගොඩක් pay app පිළිබඳව මගේ YouTube channel එකේ කරලා තියෙනවා. ඔයාලට ඒකත් ගිහිල්ලා බලන්න පුළුවන්. ගොඩක් වැදගත් වෙයි. ඔයාත් මේ online banking පිළිබඳ interesting එකක් තියෙන කෙනෙක් නම් අනිවාර්යෙන් ඒවත් වැදගත් වෙයි. ගිහින් බලමු screen record එකට කොහොමද මේ pay app එක setup කරගෙන වැඩ කරන්නේ කියලා. මුලින්ම අපි Play Store එකට ගිහිල්ලා BOC Smart Pay කියලා අපි මේක install කරගන්නවා. මේ විදිහට install වෙනවා. install වුණාට පස්සේ අපි මේක මේ විදිහට installing වුණාට පස්සේ මේක open කරගන්නවා. ඉතින් මේ app එක open වෙන්නේ නැහැ. USB debugging on කියලා තියෙනවා. ඉතින් මම USB debugging වහගන්නවා. වහලා ඉවරලා නැවතත් try කරලා බලමු. ඉතින් මෙහෙම ආවට පස්සේ ඔයාලට තියෙනවා login කියන option එකයි sign up කියන option එකයි. ඉතින් මම login කියන option එකට ගියොත් එහෙම ඔයාලට mobile number එක දාලා verify කරන්න තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් sign up කියන option එකට යන්න. ඉතින් sign up කියන option එකට ගිහලා මම පෙන්නන්නම් මොකද අලුතෙන් හදන නිසා. ඉතින් මම මෙතෙන්ට ගිහිල්ලා agree and accept කියන එක දෙනවා. දීලා මෙන්න මෙතන ඉල්ලලා තියෙන details ටික දෙනවා. ඉතින් ඔයාලට ඉල්ලලා තියෙන mobile number එක, first name එක, මෙතන last name එක, NIC number එක, හෝ passport එක, national identity card number එක. ඉතින් මෙතන identity card එක මොකක්ද passport දෙන්නේ NIC දෙන්නේ කියලා මෙතනින් select කරලා මෙතෙන්ට ඒ number එක ලබා දෙන්න. ඊට පස්සේ email එකක්, profile picture එකක් set කරගන්න අවශ්‍යයි. ඉතින් අපි මෙතෙන් මගේ mobile number එක ලබා දෙමු. ඉතින් මම මෙන්න මේ විදිහට ලබා දෙනවා. ඊට පස්සේ first name එක, ඊට පස්සේ last name එක, identity card number එක මෙතෙන්ට ලබා දෙනවා. ඊට පස්සේ email එක ලබා දෙන්න ඕනේ. ඉතින් email එකත් ලබා දීලා මම මේක continue කරනවා. ඉතින් continue කරනකොට verification number එකක් එනවා කියනවා. ඉතින් අපි verification number එක බලමු. ඉතින් මම verification number එකත් මේ විදිහට ඇවිත් තියෙනවා. මම මේක ලබා දෙනවා. ඉතින් ඔන්න successfully registered කියලා ආවා. ඉතින් මම මේක okay කරගන්නවා. ඉතින් okay කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන security questions තුනක් දාගන්න. ඉතින් ඒ වගේම මේ security question තුන ඔයාලට මතක තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් මේක skip කරන්නත් පුළුවන්. ඉතින් security questions තුනක් ඔයාලට කැමති නම් දාගන්න. මම මේක දැනට skip කියන option එකෙන් ගිහින් පෙන්නන්නම්. ඔයාලට පස්සෙත් මේවා දාගන්න පුළුවන්. ඊට පස්සේ enter your pin. ඉතින් ඔයාලට pin එකක් දාගන්න අවශ්‍යයි. ඉතින් මම නැවතත් re-enter කරන්න කියනවා. මම මේක නැවතත් enter කරනවා. ඉතින් ඔන්න pin එකකුත් successfully create වුණා. ඉතින් නැවත එන්නේ මේ ඔයා දාපු pin එක ගහන්න කියලා. ඉතින් මම pin එක ගැහුවා. ගැහුවට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට එනවා security questions has not been set, please set up කියලා. ඉතින් මම මේක okay කරගන්නවා. ඉතින් දැන් ඔයාලට මේ account එක set up වෙලා තියෙන්නේ. ඉතින් මේ set up වුණ account එකේ අපි බලමු කොහොමද මේකේ වැඩ කරගන්නේ කියලා. ඔයාලට මේකේ QR pay කියන option එකට ගියොත් QR pay මෙන්න මෙතෙන්ට option එකට QR pay option එකට ගියාට පස්සේ
not registered in payment instruments and add your first one කියලා ඉවරලා තියෙනවා. ඉතින් මේකේ කියන්නේ අපේ bank account එක මේකට add කරන්න කියලා. ඉතින් bank account එක අපිට මෙන්න මේ විදිහට add කියන option එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් BOC account එකක් තියෙනවා නම් BOC account එක මෙන්න මෙහෙම select කරලා මෙන්න මෙතන account number එක සහ nickname එක ලබා දෙන්න ඕනේ. ඉතින් account number එක ඔයාලට BOC account number එක දීලා මෙන්න මෙතන nickname එක ලබා දීලා ඔයාලට submit කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට submit කරගත්තාම ඔයාලට මේකේ QR payment එකක් කරන්න, ඒ වගේම bills payment කරන්න, ඒ වගේම request කියන option එකෙන් ඔයාලට තියෙන්නේ ඔයා merchant ඒ කියන්නේ ඔයා මොනවා හරි business කරන කෙනෙක් ඉන්නවා ඔයාලට request කරලා මේකට නැවත QR code එකෙන් scan කරලා නැවත මේකට payments ලබා ගැනීමටත්, ඒ වගේම ඔයාලට පුළුවන් මේකේ මෙන්න මේ pay bill කියන option එකට ගිහිල්ලා මෙතෙන්ට one time bill payment වලට ගිහිල්ලා telecommunication utility credit card TV කියලා තියෙනවා. ඉතින් මේ වගේ ඔයාලට ඕනේ option එක select කරලා මෙන්න මේ විදිහට payment instrument එක කියලා තියෙනවා. ඒ කියන්නේ payment instrument කියන්නේ ඔයා මෙතෙන්ට bank account එක මම add කරන විදිය වෙන්නවා. ඉතින් එන්න එතෙන්ට bank account එක add කරාට පස්සේ ඒක select කරලා amount එක දීලා pay කියන option එක දුන්නාම මෙන්න මෙතන pay කියන option එකට එන්න. මෙන්න මේ pay කියන option එක දුන්නාම ඔයාලට පුළුවන් මේකේ payment එක කරගන්න. ඉතින් මේ විදිහට තමයි bill payment එකක් කරගන්නේ. අනිත් දේවලුත් මේ විදිහට insurance TV ඒ වගේ තියෙනවා. ඒ විදිහට කරගන්න පුළුවන් මේ පොඩි pay app එකෙන්. ඉතින් මේ BOC එකෙන් හඳුන්වලා දීලා තියෙන්නේ වෙන අපිට මේකේ ලොකු දෙයක් දාලන්න ලැබෙන්නේ නැහැ. මෙතන bill management ගියොත් එම bill management එක add කරලා තියෙනවා නම් billers favorite විදිහට මෙතනින් ඔයාලට මේක බලන්න පුළුවන්. ඉතින් නැත්තම් add bill ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතෙන්ට favorite category එකක් දාගන්න. ඒ කියන්නේ template එකක් විදිහට මම කලින් online videos වලත් කතා කරලා දිනවා මේ templates එකක් විදිහට ඔයාලට පුළුවන් මේකේ හදාගෙන තියාගන්න. ඉතින් මේ smart pay app එකේ ඔයාලට මෙතන history කියලා එකක් තියෙනවා. මේ history කියන එකට ගියාම ඔයා කරලා තියෙන transactions history බලන්න පුළුවන්. ඒ වගේම මේකේ මුකුත් වෙන ලොකු දෙයක් අපිට බලන්න හම්බෙන්නේ නැහැ. ඉතින් payment සඳහා QR ගෙවීම සඳහා ඒ වගේ දේවල් සඳහා තමයි මේ app එක design කරලා තියෙන්නේ. මම හැබැයි මේකේ පොඩි විශේෂ දෙයක් කියන්න තියෙනවා. මම මේ වගේ pay app පිළිබඳව මගේ channel එකේ ඔයාලට කරලා තියෙනවා videos ගොඩක්. ඉතින් මේ videos බැලුවොත් එහෙම සමහරට මේක ටිකක් අඩුපාඩුවක් තියෙනවා කියලා තේරෙයි. මොකද fund transfer කියන option එක නැහැ මේ smart pay app එකේ. ඔයාලට පුළුවන් වෙන්නේ QR payments කරන්න, ඒ වගේම bill payments කරන්න පමණයි. කියන්නේ scan and pay කරන්න පුළුවන් මේ BOC හඳුන්වලා තියෙන එකේ. ඉතින් අනිත් app වල නම් අනිත් pay app වල නම් මම අනිත් banks පිළිබඳව කතා කරලා තියෙනවා. ඒවත් බලන්න. ඒ වගේ ඔයාලට fund transfer කරගැනීමේ option එකක් තියෙනවා. NSB pay app එක පිළිබඳවත් මම කරලා තියෙනවා. NSB pay app එකෙත් තියෙනවා. ඉතින් මේක මම හිතන්නේ යාලා ඉදිරියේදී මේ update එකත් ලබා දෙයි. අපි බලමු ඒකත් ලබා දෙනකම්. ඉතින් මට මේ pay app එක පිළිබඳව ලොකු දෙයක් කතා කරන්න නැහැ. ඉතින් මේ ටික තමයි ඔයාලට කතා කරන්න තියෙන්නේ. මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න වැදගත් වුණා නම් BOC නම් වාගේ account එකක් තියෙන මම online banking පිළිබඳවත් කරලා තියෙනවා. ඉතින් online banking එක use කරා නම් හොඳයි කියලා හිතනවා මේ pay app එකට වඩා. ඉතින් online banking use කරන්න දන්නේ නැත්නම් online banking use කරන විදිහත් මගේ videos වල තියෙනවා. ගිහින් බලන්න. අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් ෂෙයා කරලා එකතු වෙන්න. ඒ වගේම subscribe කරන්නත් අමතක කරන්න එපා. අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරලා. එහෙනම් ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.